රන් දැතින් මහගෙන යට නොකර අපි සුමන සමන් දෙවි පිහිටයි විය දෑතට මැතිඳ ඔබේ. කඩන ටිකෙට් මැතිඳු ඔයා මේ ලොව සැරි සරණ ගමන්. රැකලා දෙන්න මම පතනවා දෙවිඳුනි ඔබ හතර වරන්. මෙම රටේ තුල ගමන් කරයි බාල තරුණ වැඩිහිටියන්. යන ගමනක් ගොසින් එන්න සරණයි කාටත් තෙරුවන්. පිරිදො නොමැති මේ ගජමුතු තිළිණය කර බැඳ ගෙල වට. රබන් හඬින් පවන් සලමි සිරිලක තුල මව්පියන්ට. දස මසක් කුසේ තියා මෙලවට බිහි කර අම්මේ. දෙව් කිරිවල ණය ගෙවන්න පින් කෙරුවා මදි අම්මේ. දස මසක් ඉසිලීමෙන් තම දරුවන් බිහි කරනවා. වැදු මවටත් අයින් ගසන බෞද්ධ දරුවන් සිටිනවා. නම මසෙකුත් දින ගණනක් සඟවාගෙන තියන් කුසේ. සමහර අම්මලා දරුවන් දාලා යනවා කහල ගොඩේ. අම්මලා අද බැලුවම හරි බොහොමයි. හැම අම්මම එහෙම නොවේ, සමහර අම්මලා එහෙමයි. සමහර දරුවන් පින්වත පාපෙන් ඉස්මතු වෙනවා. හොඳ හැඩ මිරිඟක් ලැබුණම මව්පියෝ අමතක වෙනවා. සමහර දරුවන් පින්වත මන්දිරවල සැප විඳින්නේ. අසරණ වූ දෙමව්පියන් ඉඳුල් පොතක රස බලන්නේ. ගෙදර පුතුන් අම්මා කියලා ලොවුතුරු පිය පවසන්නේ. මව් නොතකා මුනි වඳින්න සමහරු පන්සලට යන්නේ..